එළියට යන්න මට ඇඳුම් මාරු කරගන්න. මං මිනිහා මං. හෙලෝ. කවුද කතා කරන්නේ? කවුද කතා කරන්නේ? ඔන්න අපි අද යනවා පොඩි බලු පැටව් ටිකක් ඉන්නවා පාරේ අපි දකින හැම දවසෙම. මේ ඉතින් අපි දෙනවා එයාලට හැම මාසෙම හැම වීකෙන්ඩ් එකකම දෙනවා කණ්ඩ. කියන්නේ අර දානේ වගේ පොඩි. එහෙම හදලා ගිහින් දෙනවා. ඉතින් අද තමයි ඒ දවස. මෙච්චර කල් වීඩියෝස් දාලා නැති වුණාට අපි හිතුවා අද අපි කියන්නේ මම හිතුවා තාම දන්නේ මං එනවා වීඩියෝ එකක් දාන්න කියලා හිතුවා. ඇයි ඔය මගේ කලිසමක් ඇඳගෙන? ඔබ වෙන කිසිවෙකු සමගින් ආවා. මගේ කලිසමක් ඇයි ඒ ඇඳගෙන ගලවන්නේ? දැන් ගලවන්න. මං වීඩියෝ එකක් ගන්න. මං අද දානේ වීඩියෝ එක ගන්න. ආ මහත්මයා මොකද මේ තාම දානේ පරක්කු? දානේ කියන්නේ අර බලු පැටවුන්ට දෙන කෑම වීඩියෝ එක ගන්න මේ. මේ මට කියන්න දු. දැන් මං හෙළුවෙන් හිටියත් ඔයාට ඔච්චර කිය කිය තමයි. කරන්න ඕනේ හැම එකම. යකෝ මට කියලා ආත්ම ගරුත්වයක් කියලා දෙයක් තියෙනවනේ බං. හරි හරි. මං කිය කී හිටියේ අපි මේ අද අර කෑම හදන එක. ඔව්. ඒක මේ ග්‍රොසරීස් ගන්න තැන ඉඳන් අද වීඩියෝ එකක් දාමු. ඒවත් කරනවද? අද දාමු. අද දාමු. ඕනේ නෑ, ඕනේ නෑ, ඕනේ නෑ. ඇයි ඒ? අද දාමු. හරි, හරි හරි එහෙනම් යන්න එහෙනම් එළියට යන්න. මට ලෑස්ති වෙන්න ඇඳුම් මාරු කරගන්න ඕන. මේ ගෑණියේ උඹ ඔය බලු කතාව නතර කරගනින්. එහෙම නැත්නම් මං එළියට ආවොත් උඹ ඔළුවේ ඉඳලා යටිපතුල් වලට එනකන් උදළු ගන්නවා අන්න ඒක දැනගනින්. මට ඇඳුම් මාරු කරගන්න යන්න. ඒ කියන්නේ එළියට යන්න මට ඇඳුම් මාරු කරගන්න. මං මිනිහා මං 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 ඒ වුණාට ඔයා පිරිමි ළමයි එන්නේ. මට උඩු යකෝ. යකෝ චිත්‍රයක් අඳින්න පුළුවන් මට ඇස් දෙක පියාගෙන. මයිල් ගහක් නැතුව. හරි හරි කමක් නෑ ඔයා. ඒ තරම් මතකයි. මට ලැජ්ජයි වෛද්‍ය කරන්න. අලුත් එකක් පටන් අරන් ආ ආ ආ. යන්න යන්න. යන්න වෙලා යනවනේ දැන් බලු ටික ගන්න එපා. ලැජ්ජයි. ඕකට ඒ දවස්වල මේ අපි කිරියත්ත කියලා දුන්නා කෙමක්. සිරාවට කියන්නේ. ඔය අනේ යන්න. නෑ නෑ ඇත්තට. ලැජ්ජාවට. ඔව් ලැජ්ජාවට. ඔය ලැජ්ජාව බිම දිගේ යවනවා කියලා කියන්නේ. ඒ ලැජ්ජාව බිම දිගේ යවනවා කියලා තමයි කියන්නේ. ලැජ්ජාව බිම දිගේ ගියාම මේ යවුවාම මේ ඒක කෙමක්. ඒක කරන්න හවස් වෙලාවේ. හොඳ. කළුවර වැටේගෙන එන වෙලාවේ තමයි කරන්න ඕනේ. ලැජ්ජාව තියෙන එක්කෙනාගේ ලැජ්ජාව බිම දිගේ යවනවා. අනේ ඔයා මාව අන්දන්න එක එක ඒවා කියන යන්නකෝ. ඇත්තට ඒක කෙමක් කටේ කෙලවත් ගිලින්නේ නැතුව ඒක ඒ වෙලාවේ කරන්න ඕනේ. ඕන අද රෑ කරන්න. හවස් වෙලා. ඔච්චර ලැජ්ජයි නෑ. යකෝ මිනිහාට ලැජ්ජයි නේ. හරි ලැජ්ජා ළමයා. ආයි ආයි ආයි. නෑ නෑ ඔයා බොරු කියන්නේ. වීඩියෝ එකක් කරන්න යද්දි අරක හැමතිස්සෙම යනවා. හැලෝ මගේ රත්තරන් යාළුවනේ කොහොමද? හොඳින් ඉන්නවද ඔයගොල්ලෝ? ඌ උදෙත් යනවා දවලුත් යනවා රෑත් යනවා. චුම්පන් කර මෙතන රැකගෙනද කොහෙද ඉන්නේ? හරි හරි යනවා මට ලැජ්ජා යනවා වෛද්‍ය. ඒක තමයි කියන්නේ මං අද ලැජ්ජාව යවන්නම්. මට කෙමක් කරන්න තියෙන මාත් එක්ක කතා කරන්න තියෙන්න ඕනේ ඒ වෙලාවේ. හරිද? හය හමාර විතර වෙද්දි ඉර බැස්සාම කළුවර වැටෙන වෙලාවට පස්සේ තමයි ලැජ්ජා බිම දිගේ යවන්නේ. බිම දිගේ යවුවට පස්සේ ලැජ්ජාව නැති වෙනවා. හරි? මං කලිසම් මාරු කරන් එන්නම් මටත් කියලා නිදා මොකද්ද බිම දිගේ යවනවා කියන්නේ? ලැජ්ජාව බිම දිගේ යවන්න ඕනේ. එතකොට හරි. කිරියත්තනේ කිව්වා කිව්වේ. මං හැබැයි අම්මගෙන් අහනවා ඔයාලගේ. පිස්සු. අම්මා දන්නේ නෑ ඔයා. කන බලන්න ගන්න. මටත් එක්ක..